පිරිමි ළමයි කතාවේ ඕගොල්ලෝ හිතන්නේ යාළුවනේ මේ නෝරව ඇත්තටම ඇල්ලිපොළ එක්කන් යන්න හදන්නේ මොකටද? ඇත්තටම ඇල්ලිපොළට ඕනේ නෝරාගේ බංගලාවත් බලලා ආපු නිසා නෝරාගේ බංගලාවයි නෝනාගේ වතු පිටි සේරම ගන්නයි. ඉතින් ඒ ප්ලෑන් එකට අනුව අනිවාර්යෙන් නෝරාව ඒගොල්ලෝ ළඟට ගන්න ඕනේ. ඒක නිසා තමයි නෝරව එක්කන් යන්නේ. ඉතින් මේ ගමනට සුරේනුත් එනවා කිව්වහම ඇල්ලිපොළ කැමති වෙන්නේ නෑ. ඉතින් නෝරව ඇල්ලිපොළ බලෙන් හරි වාහනයට දාගන්න තමයි අද යන්නේ. ඉතින් අද සුරේනුයි ඇල්ලිපොළ අතර මොන වගේ දෙයක් සිද්ධ වෙයිද කියලා අපිට බලා ගන්න පුළුවන් යාළුවනේ. ඉතින් මේ සුරේන්ට මේ ඇල්ලිපොළගෙන් නම් ගැලවීමකුත් නෑ. ඒ වගේම නෝරත් දැන් සුරේන්ට කැමැත්තෙන් ඉන්න නිසා නෝරටත් සුරේන් නැතුවම බෑ. ඉතින් මේ අවස්ථාවේදී මොන වගේ දෙයක් සිද්ධ වෙයිද කියලා අපිට ඉදිරි වීඩියෝ වලදී බලා ගන්න පුළුවන් යාළුවනේ. ඉතින් ඩොක්ටර් නම් අනිවාර්යෙන්ම කැමැති සුරේන් තියාගන්නවටයි. ඉතින් නෝරාගේ තත්ත්වේ තවත් පල්ලෙහාට වැටෙන්නත් පුළුවන් ඇල්ලිපොළ අරන් ගියොත්. ඉතින් යාළුවනේ සුරේනුත් නෝරව ඇල්ලිපොළට බාර දෙයිද කියලා අද අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ වීඩියෝ ඉදිරියෙන් නැරඹීමට අමතක නොකර සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.